හායි ගොන් වස්සෝ. මේ ඔක්කොමලා නෙමෙයි ගොන් වස්සෝ කිව්වේ, මේ සමහරක් මිනිස්සුන්ට. මොකද මේ ඡන්දයක් එද්දි මේක නෑ අදාළ නෑ, මේ පළාත් සභා ඡන්දයක්, ඒ කියන්නේ ඡන්දෙ දැම්මේ නෑ කියන ප්‍රශ්නයක් නැහැ. ඒ වුණාට මධ්‍යම ආණ්ඩුවක් පිහිටවීම සඳහා මහ ඡන්දයක් එද්දි අනිවාර්යෙන් ඔබලා ඡන්දෙ දැමිය යුතුයි. මේ ඒලාට සමහර අය කියනවා අපි හම්බ කරොත් අපි කනවා, අපිට කාගෙන්වත් වැඩක් නෑ. ඒ අයගේ පොයින්ට් එකක් කියන එක හරි, ඒ කියන්නේ ගොන්කමක් ඇත්තටම. මොකද ඔය ගොන්කම ඉතින් ඒගොල්ලන් ඔහොම අපි හම්බ කරොත් අපි කනවා නම් ඒ කාලේ පෙට්‍රල් නැතු කාලේ එහෙනම් ඉතින් පෙට්‍රල් ගහගන්න ඒගොල්ලන්ට පුළුවන්කමක් තියෙන්න බෑ. හම්බ කරලානේ තියෙන්නේ. හම්බ කරාට මදි, ඒ රටේ හරියට පහසුකම් සපිය යුතුමයි පවතින රජයක් විසින්. ඒක හරියාකාර කළමනාකරණය කිරීම සඳහා රජයකට දෙන්නේ. ඒකින්ද හැම රජයක්ම හරියම ආකාර සැලසුම් කරනවා කියලා කියන්න බෑ. ඒ වුණාට ඡන්දෙ දීපියෝ කාට හරි විශේෂයෙන් මහා ඡන්ද මේක නම් ඕනේ නෑ. මේක මේ පළාත් සභා ඡන්දයක් කියනවා ඒක වැදගත්. ඒ වුණාට ඒකෙන් ලොකු බලපෑමක් වෙන්නේ නැති වෙන්න පුළුවන් ඔබගේ ඡන්දෙ මේ දාන්න නැතුව එකේ. ඒ වුණාට මහා ඡන්දයක් ජනාධිපතිවරණ මැතිවරණයක් ආවොත් උඹලා ගිහලා ඡන්දෙ දාපන්, ගොන් කතා කියන්නේ නැතුව හරක් ටික.